අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ sweet and spicy pineapple curry එකක් කොහොමද හදාගන්නේ කියලා. medium size pineapple එකක්. ඒ කියන්නේ ග්‍රෑම් 250ක් වගේ එනවා. ඒත් එක්කම රටෙන්දි ග්‍රෑම් 100ක්. මේස හැඳි 4ක් විතර සීනි. බීලුණු ගෙඩියක් වගේ. medium size බීලුණු ගෙඩියක්. මිරිස් කුඩු කට කෑලි මිරිස් ලුණු අවශ්‍ය ප්‍රමාණයට ටිකයි මම දාන්නේ මේක sweet and spicy නිසා. ඒත් එක්කම කුරුඳු සූදුරු කුඩු කහ කුඩු ගම්මිරිස් කුඩු. අපි කජු ටිකක් දානවා ඒ කරි එකට එකතු කරනවා. තව කලාගත්ත ඉඟුරු සුදුලුණු රම්පේ කරපිංචා ආමු මිරිස් කුරුඳු කෑලි කීපයක් සහ කරාමු නැටි දෙකයි. දැන් අපි බලමු ඒ සඳහා අපි ටෙම්පරාදුවට තෙල් භාවිතා කරමු. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. දැන් අපි තෙල් ටික භාජනයට දානවා. මේ සඳහා මැටි භාජනයක් භාවිතා කරොත් ගොඩක්ම හොඳයි. මොකද අන්නාසි ඇවිල්ලා මේ ඇඹුල් සහිත පළතුරක් නිසා. තෙල් ටික රත් වෙනකොට අපි ඉස්සෙල්ලාම රම්පේ කරපිංචා ඉඟුරු සුදුලුණු ඉස්සෙල්ලාම ඉඟුරු සුදුලුණු දාලා රම්පේ කරපිංචා ආමු මිරිස් කුරුඳු කොටු සහ කරාමු නැටි එක් කරගන්න. ඊට පස්සේ තෙලේ චුට්ටක් එක බැදීගෙන එනකොට ලුණු ටික එකතු කරගන්න. ලුණු ටික බැදීගෙන එනකොට අපි කජු ටික එකතු කරගන්නවා. ලුණු ටික ටිකක් බැදීගෙන එනකොට කජු ටිකත් ඒකට එකතු කරගන්නවා. එතකොට ඒක යන්තම් වගේ බැදෙනවා. ඒක හොඳ සුවඳක් සහ රසයක් මෙම කරියට ලැබෙනවා. ගින්දර අඩු කරගෙන මේ කරිය හදා ගන්න. ටෙම්පරාදු කරනකොට ගින්දර අඩුවෙන් තියාගන්න. දැන් බැදුන ඇති. දැන් අපි කුළු බඩු ටික එකතු කරමු. ස්පයිසස් ටික. ඉස්සෙල්ලාම අපි මිරිස් ටික දානවා. ඊපස්සේ කෑලි මිරිස් එකතු කරමු. කුළු ටිකක් දාලා මේ අනිත් ස්පයිසස් ටිකත් එකතු කරමු. ඒක පොඩ්ඩක් කලවම් කරලා ඒත් එක්කම අපි අපේ රටෙන්දි අන්නාසි දෙකම එකතු කරනවා. එකතු කරලා සීනි ටිකක් දාලා වතුර
වතුර ටිකක් එකතු කරන්න. ඊට හොඳට කලවම් කරලා විනාඩි 15ක් විතර අඩු ගින්දරේ උයාගන්න. මිට ඇරලා එහෙම කරි එක පෙරලා. විනාඩි 15කට පස්සේ මේ විදිහට තමයි පේන්නේ. තව හොදි තියෙන නිසා තව විනාඩි 10ක් විතර අඩුම ගින්දරේ තියලා ඉසගන්න. මේකට වතුර විතරයි දාන්නේ. පොල් කිරි මොනවත් ඇඩ් කරන්නේ නැහැ. මේක හොඳින් ෆ්‍රිජ් එකේ සති 2-3ක් වුණත් උයලා කල් තියා ගන්න පුළුවන්. දැන් අපි සර්ව් කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. සර්ව් කරාට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලත් හදලා කාලා රස බලලා හොඳයි නම් කමෙන්ට් කරන්න, ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.